नियम करगत दिनट काव्यागे रुएंगे विवाहे सिदुकिरीमट विशाल उत्सवशालावक विशाल वशेन अमुत्तन्नो रस भोजनवलिन समन्वित कैम मेसयक सोदानम किरीमट नोहकी उवद तमाट हैकी पमनिन मनाव सियल्ल सिदुकिरीमट दीपानिहा जिनपाल कटयुतु कलेय मंगलोत्सवेट सुदुस्सारियक मिलटगिन दीमट तरम वत्कमक नवू हेयिन ऐतम दियनिय ऊ सुगंधि विसिन उत्सवयक वेनुवेन मिलटगिन तिबू सारियक काव्या वेतट लबा दुन्नाय रिदी पहति सिहिन बोर्डरयक सहित ला तेंबली पहति सारिय इता चाम लेसिन तिबू नमुत एहि अलंकार भवहि किसिदु अडुवक नोवीय तमारगिन आ मंगलाभरण अत ऊ अगस्तिमालय एयट पेलंदीम वडात सुदुसु बव सितु काव्या एहि ऊ खराम युगलेद ए वेनुवेन सोदानम कर गत्ताय काव्यागे हिस्स पवतिन देखन पेति सरसीमट मगक सोयमिन सिरि दीपानिहट एकी आभरण पवतीम सनसीमक गिन दुन्नद एम आभरण ऐ भाविता कले मंगल्य वेनुवेन बव सिहिवि अगे हदवत शोकयन बरविय मंग आयत कियन्ने ओय दरुवट गोडक अडुपाडुकन इवसन्न वेवि मोकद अपिट दीपानी काव्यागे उरहिसक अतगामिन पवसूये ऐ विसिन एकी आभरण पेन्वन्नट ऊ मोहते आंटी में मोना कियनवद मम एहेम पसुतवेन्ने नै कवदावत् अनिक मे मंग वेनुवेन करन देवल इहटत तुडिन अगे उरहिसत ऐय उरहिस तबुवत तमा वेतटगेन तम दैतिन्म ए अल्लागेन काव्या पवसुआय मे वनविट काव्या सतुव अगे दुरकथनय तिबू नमुत ऐय तम नगेनिय अमतु वार गणन एकक पमनक विय तमागेत रुएंगेत विवाहय ऐय हट दैन्वीमट विटक सितु नमुत विटक ऐयट ए नुपवसा सिटीमट सित विय काव्यागे दुरकथनय ऐत्ते शेनाया सतुव यै किया रणबाहु पाउलिय सियल्लन सिता सिटि निसा ऐ वेतट दुरकथन अमतुम नपेमिनि नमुत ऐ ए क्रिया विरहित कर तबीमट खटियुतु कलाय सीमित असल वेसियन पिरिसक खट पमनक दन्वा विवाहे खटियुतु सिदु किरीमट जिनपाल हा दीपानी कथिका करगत् अतर विवाहे पवत्वीमट पेर दिनये अलुयम कालये सिट दीपानी विहस ऊये खैविली पेविली की हिपयक सोदानम किरीमट दिवा हारयक लबादी अमुत्तन हट संग्रह किरीमट नोहकि निसा ओउन वेनुवेन ते मेसयक पमनक पिलियल किरीमट ऐ तम समिया समगिन साकच्छा कर तीरणय करन्नट विय मट मंगेन मार विधिहट कलकिरीमक दनिनवा काव्या कैविली पेविली सकसीमट नोदत काव्या कामरेटम वी सिटिये एनिसाम पमनक नोव दीपानिगे अनकिरीमट अनुव मेदिन असल वेसियन निवस वेतट पैमिनीमट इड ऐति हेयिन ऐ काव्या वेतट एसे अनकलाय कुडायु वेनगे मुविन सत्य ततु हेलिवे यै यन बिय हरनुकोट दीपानिगे सित तुल ऊये रणबाहुहा दीमंत पिलिबंदव ऐति बिय पमिनी रुएन किसी दिनक मेलसट कथा कर नमति निसात ओहुगे मुहुन मेतरम हैगीम बरवेन आकारयक दक नमति काव्या कामरे ही तमा समगिन सिरी रुएन देस वडात ओनेकमिन बलुवाय रुएन मम्महा निकमे काव्या अते सते नति हिंगान्ने अम्मा तातट बराक वेच्च लोकेट में चांडिये क्विला लहुकम देम्मट तमांगे देवाल वात करगान्न बेरी रुएन ऐ मेहमाने अम्मा तात के कारु में टीप दिच्च पुतेक मां मैं अहान रुएन ओयाटा देनां पुलुआन्ने
ඉස්සරහට එහෙම නොවෙන්න වැඩ කරන්න. දැන් ඉතින් පස්සතවන කියලා වැඩක් නැහැනේ. එහෙම තමයි අද්දකින් තමයි අපේ හොඳම ගුරුවරයා. නිසියාකාරව නිවැරදිව උපදෙස් දීමට නොදැන සිටි නමුත් තම සිතට පැමිණ සියල්ල කාව්‍යා ඔහු වෙතට මුදා හැරියාය. ඇයට මේ මොහොතේ ඔහු පිළිබඳව විශාල දුකක් ඇති වූ අතර ඔහුගේ හිස පිරිමැද ඔහුව සැනසවීමටද ඇයට අවශ්‍ය විය. නමුත් ඔහුට සමීප වී එකී කාර්ය සිදු කිරීමට ඇය බියක් දැක්වීය. ඒ දීපානි කාමරයේ වෙතට පැමිණේ වී යයි ඇය බියක් දැක්වූ නිසා. කාව්‍යා සමගින් බොහෝ වේලාවක් කාමරයට වී සිටීම නොමනා ක්‍රියාවක් බව වැටහි රුවෙන් මොහොතකට පසු ඉන් පිටතට ගිය අතර හුදෙකලාව කාව්‍යා සිදු වූ සියල්ල හා සිදුවීමට නියමිත සියල්ල කල්පනා කරන්නට විය. අතිරස, මුං කැවුම්, කොකිස් වැලිතලප යන කැවිලි වර්ගවලින්ද සුදු සුදුවන් කිරිබත් කැබලිවලින්ද සූදානම් වූ තේ මේසයේ හැඩ වැඩි කිරීමට ජිනපාල විසින් දින දෙකකට පෙර කපා වළදමා දුම් ගැස්ස වූ ඇඹුල් කෙසෙල් ඇවරි කිහිපය සමත් විය. අසල්වැසි නිවසකින් ලැබුණු උණු කරගත් පැණිවලින් රටා ඇඳ සකසා තිබූ ආස්මී කිහිපය නිසාද එයට අමතර සිරියාවක් එක් විය. ඒ අතර දීපානි විසින් පෙළියල කළ ලුණු මිරිසද ඒ අතරට එක් වූයේ කිරිබත අසලින්ම සිටීමේ බලාපොරොත්තු වෙනි. එකිනෙකට නොගැලපෙන තැටි ආකාර වීදුරු පිඟන්වල කැවිලි පෙවිලි අසුරා තිබූ නමුත් සෑම පිඟානකම රවුමට කැපූ කෙසෙල් කොළ අතුරා තිබූ නිසා ඒවා වෙනස් පිඟන් බව හැඳින ගැනීමත් අපහසු විය. තනි සුදු පැහැති රෙද්දක් මේසේ මතින් නෙලා ඒ සියල්ල තබා තිබූ අතර අඩියක් පමණ උසැති පිත්තල වලින් සැකසූ කුඩා පුල්තෙල් පහනක්ද මේසේ කොනක විය. ඉහලින්ම කුකුලෙකුගේ රුවක් සහිත එකී පිත්තල පහනේ පහතින්ම ඌරවුන් කොටසෙහි සුදු මල් අතුරා තිබූ අතර අනෙක් කොටස් තුනෙහිම පොල්තෙල් දමා පහන්තිර ඔබා තිබින. පිළිවෙලින් අටක් හයක් හා සතරක් බැගින් වූ එකී පහන්තිර දැල්වීම මනාලය හා මනාලිය සතු කාර්යකි. පිළිවෙලක් කළ කෑම මේසයේ තවත් පසක ඇති හිස් පිඟන් වතුර ජොග්ගුව හා කෝප්පද අත්පිස්නාවද දෙස බලා සියල්ල සම්පූර්ණ බව තහවුරු කරගත් දීපානි තවත් සුදු රෙද්දක්ගෙන කෑම මේසයේ වසා දැමීය. විවාහය සිදු කිරීම සාමාන්‍යයෙන් මනාලියගේ නිවසෙහි සිදු කිරීම චාරිත්‍රය වුවද කිසිවකුත් ඒ පිළිබඳව මේ මොහොතේ ප්‍රශ්න කිරීමට උනන්දු නොවූයේ ඒ කතා ඔවුනොවුන් අතරට සීමා කරමිනි. මනාලියගේ පාර්ශවයෙන් කිසිදු නෑදෑ හිතමිතුරෙකු නොවූ නිසාත් ඔවුන්ගේ කසකුසුව මදක් වැඩි විය. කෙතරම් සංගවන්නට උත්සාහ කළද ඒ කෙතරම් දුරට සාර්ථක විඳ යන වග දීපානි හට වැටහුණේ අසල්වැසියන්ගේ එකී කතා යන්තමින් මෙන් ඇසෙන්නට වූ කල. නමුත් කිසිවකුත් ඒ පිළිබඳව ප්‍රශ්න කිරීමට උත්සාහ නොකළ නිසා ඇය විවාහයේ කටයුතු වෙනුවෙන් පමණක්ම වෙහෙස විය. දීපානි විසින් ලබා දුන් සාරියෙන් සැරසීමට මෙන්ම තම හිසකේ මනාව සූදානම් කර ගැනීමට කාව්‍යාහට ඇගේ සහය ලබා ගැනීමට සිදු වූයේ ඇයට ඒ සියල්ල ආගන්තුක දෑ වූ නිසාය. ඇය වෙනුවෙන් මනාව ඔසරිය අන්දවා අවසන් කළ නමුත් කාව්‍යා ඇයට නොපෙනෙනසේ එහි නොගිය කොටස මදක් පහතට කරන්නට විය. තම උදරය හා නාභිය වැසී යන පරිද්දෙන් මදක් ඉහලින් ඔසරිය හැඳීම දීපානිගේ සිරිත වූ නමුත් තරුණියක් වූ කාව්‍යා හට එලෙසින් ගැලපුණේ නැත. කාව්‍යා සිදු කළ වෙනස ඇය දුටු නමුත් ඇය ඊට කිසිත් නොපවසා සිටියේ
තරුණියන් රුචි ආකාරයේ ඇයි දැන සිටි නිසාය. ඊට අනුකූලව ඇයව හැඩගැන්වීමට නොදන්නාකම මිස කාව්‍යාව අවලස්සන කිරීමට ඇගේ සිත කොනකවත් නොවූ නිසා දීපානි තමා දැන සිටි අයුරින් ඇයව හැඩගැස්වීය. කෙටි කලිසම් කෙටි ගවුම් හැඳීම අනුමත නොකළද මෙවැනි සාමාන්‍ය විලාසිතා ඉවසීමට තරම් ඇයට සමාජ අවබෝධයක් තිබූ නිසා ඇය බැල්මකින් හෝ කාව්‍යාව අපහසුතාවයට පත් කළේ නැත. හිසකේ විසිරුවාගෙන සිටීම පහසු වූ නමුත් දීපානි කාව්‍යාගේ හිස කේ ගෙඩියක් ආකාරයට සකසා අවසන් කළේ ඔසරියට ගැලපෙන කොණ්ඩා විලාසිතාව එය වූ නිසයි. හිස පහතින් ගෙලට වෙනසේ කර තිබූ කොණ්ඩා ගෙඩියෙහි සැකසීමට හෝ වෙනස් කිරීමට යමක් නොවූ නිසා කාව්‍යා අගස්තිමාලයේ ගෙල පැළඳ කරාඹු යුගලයේද පැළඳගත්තාය. මේ සියල්ල කෑම මේසේ සූදානම් කිරීමට පෙර දීපානි විසින් සිදු කළ අතර කාමරයට වී නැකත ළඟාවනතුරු බලා සිටි කාව්‍යා එහි මේසේ මතින් දීපානි තබා තිබූ අඩි දෙකක් පමණ උසති කැඩපතින් හැඩ බැලීය. අනතුරුව යමක් සිහි වූ ලෙසින් තම බෑගය ඇද බලා එහි වූ මංගලාභරණ අතර ඇය තම දෑස් යැවීය. ඉන්පසු මිනිත්තු කිහිපයක් තුළ ඇගේ ගෙල කරමාලයෙන්ද දෙයත් වලලු වලින්ද හැඩ වූ අතර ඔසරිය කෙළවර හා කොණ්ඩා ගෙඩිය මැදියද රන් පැහැති ආභරණ වලින් හැඩවිය. දීපානි විසින් ලබා දුන් කුඩා යුවන්ගේ පුයරවලින් පමණක් එළිය වී තිබූ තමාගේ මුහුණෙහි ආලේපන නොමැති අඩුව මැකීමට මේ සියල්ල සමත් වූ බව සිතා කාව්‍යා සිත සාදාගත් නමුත් ඉතා අනර්ග ලෙසින් ආලේපන කිරීමට හුරුව සිටි ඇගේ සිත කොනක වේදනාවක්ද නොතිබුණා නොවේ. නමුත් තමා වෙනදාටත් වඩා පියකරු බවත් සුන්දර බවත් ඇයි නොදැන සිටියාය. සකස් කරගත් නැකත ආසන්න වීමට පෙර විවාහ රෙජිස්ටර් කාර්යාලයේ වෙතට පිටත් වීමට තීරණය කර ඔවුන් ත්‍රිරෝද රථ දෙකකට ගොඩ විය. නිවස වෙතට රෙජිස්ටාර්වරිය කැඳවා කටයුතු කිරීමට තරම් කාලයක් නොවූයෙන් මෙසේ කාර්යාලයේ වෙතට යාමට ඔවුන් හට සිදුවිය. කහ පැහැති කමිසයක් හා කළු පැහැති කලිසමක් හැඳ කළු පැහැති සපත්තු කුට්ටමක් පැළඳ සිටි රුවෙන්ම කාව්‍යාගේ නෙත ගැටුණද ඔහුව සිත්සේ දැක ගැනීමට තරම් කාලයක් ඇයට නොවීය. එමෙන්ම ඔහුද හැසිරුණේ කාව්‍යාගේ දැස් මග හරිමින් මෙන්ය. හිතවතුන් දෙදෙනෙක් සාක්ෂි සපයා දෙදෙනාගේ විවාහය ලියාපදිංචි කරන්නට වූ අතර අනතුරුව ඔවුන් යලිත් නිවස වෙතට පැමිණෙන්නට විය. සැමියා බිරිඳ ලෙසින් එක්වීම පිළිබඳව වූ වාක්‍ය පැවසීමේදී හෝ අත්සන් තැබීමේදී කාව්‍යා හට දැනුන හැඟීම් වලට වඩා වැඩි යමක් ඇයට නිවස වෙතට ළඟා වූ පසු දැනින. විවාහය වෙනුවෙන් සූදානම් වී තිබූ තේමියසේ දුටු විටත් එහි වූ පොල්තෙල් පහන දුටු විටත් එහි උත්සවශ්‍රීයක් ඇති බව ඇයට හැඟෙන්නට විය. නීතියෙන් බැඳීමට වඩා මෙලෙසින් චාරිත්‍ර සිදුකර ඇතිකර ගන්නා බැඳීම වඩා තමාගේ සිත ගැනීමට හේතුව ඇය හට පැහැදිලි නොවූ අතර පසුව ඒ රුවෙන් සමගින් පැවසීමට ඇය සිතාගත්තාය. කාව්‍යා සමගින් එක්ව පොල්තෙල් පහන දල්වා කෑම මේසේ විවෘත කරන්නට යෙදුණු මොහොතේ රුවෙන් හැසිරුණේ වැඩිවියට පත් ළමිස්සියක් මුල් වතාවට කාමරයෙන් පිටතට පැමිණි අයුරකිනි. ඔහුගේ ගති ස්වභාවය අනුව සැබවින්ම ඔහුට මේවා ඉවසිය නොහැක. නමුත් මේ මොහොතේ ඒ සිදු කරනවා විනා මග හැරීමට නොහැකි බව දන්නා ඔහු තම මවට සිතින් දොස් පැවරීය. අම්මට නම් පිස්සු, ආයේ මේ පොල්තෙල් පහන්. පහන් දල්වා යුග දිවිය ආලෝකමත් කරන්නට වූ ඒ මොහොතේ කුඩා යුවේන්ද හවුල් කර ගැනීමට කාව්‍යා අමතක නොකළේ දීපානිගේ ජිනපාලගේ සිත්වලට විශාල සැනසීමක් ලබා දෙමිනි. අනතුරුව විවාපත් යුවල කෑම මේසය විවෘත කළ අතර පිඟාන අතින්ගත් රුවෙන්
සාලයෙහි කොනකට විය. ඇයිරුවෙන් තම පිඟානද අතින්ගත් කාව්‍යා ඔහු වෙතට පැමිණ ඔහු වසලින්ම වාඩි වී විමසීය. විවාපත්තිවල කැවිලි පෙවිලි බෙදාගත් පසුව දෙදෙනා නිවස වෙතට පැමිණෙනතුරු නිවසටම වී රැඳී සිටි අසල්වැසියන් එක පෙළට කෑම මේසේ වෙතට ළඟා වන්නට විය. සියල්ලන් හට සිනාමුසු මුහුණින් ඇරියුම් කරමින් ජිනපාලතම රාජකාරිය නිවරදිව සිදු කළ අතර දීපානි තවත් කාන්තාවක් සමගින් කුස්සිය වෙතට ගමන් කළේ කඩිනමින් තේ පිළියල කිරීමට. කසාද බඳිනක මෙච්චර අමාරුද? ඔහු විමසූයේ අන්‍යන්ගේ දෑස් තමා වෙතට එල්ල වී ඇති දැයි කියා හොරහෙන් බලමිනි. එහෙම තමා, ලේසි නෑ. මේ ෆොටෝ ගන්න වීඩියෝ කරන්න කට්ටිය නැතිවට කමක් නෑ. ඉස්සෙල්ලාම මට කටක් කවලා ඉන්න. කාව්‍යා තොල් මතුරන්නට විය. අනේ මේ පිස්සුදුඹට. පිස්සු කියන්නේ? අනේ මට කවලින් නැතුව ඉන්න දහදන්නේ. මේ නාඩගන්නටන තියාගන්න පහරිද? අනේ රුවෙන්. කාව්‍යා හුරතල් වන්නට විය. උඹට නම් ඉඳම් පිස්සු. ඉඳා කට ඇරපම් මලේ ලව්ව. මගුල ලැජ්ජාවෙ බෑ. ඊයයි පවසමින් කලබලයෙන් කිරිබත් කටක් කැනුරුවෙන් ඒ කාව්‍යා වෙතට පෑවේය. මුව වෙතට ගලා ආසිනාව අපහසුවෙන් තද කරගෙන ඔහු දෙස බැලූ කාව්‍යා මුව විවර කර කිරිබත් කටගෙන නැහැය හකුලා තම සතුට ඔහු වෙතට ප්‍රකාශ කළාය.